ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම. අද මේ ඔයාලා එකතු වෙලා ඉන්න රිෂාන් කයි YouTube channel එකෙන් ගෙන තවත් මාළුත් වීඩියෝ එකක් එක්ක. හරි අද මම ගන්න තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරලා දෙන්නේ වීඩියෝ එක. අන්න ඒ වගේ වීඩියෝ එකක් කොහොමද අපි ලේසියෙන්ම හදාගන්න කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් මගේ channel එකේ වැඩිපුරම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ editing සම්බන්ධ වීඩියෝස් විතරයි. ඉතින් ඔයාලට කැමති නම් මේ වගේ වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම තමයි එහා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා මම දාන අලුත් වීඩියෝ එකක් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යම් වැඩි කතා නැතුව වීඩියෝ එකට. හරි ඔයාට මුලින්ම මේකට අවශ්‍ය වෙනවා Capcut application එක download කරගන්න. හරි එහෙනම් ඔයා මුලින්ම ඔයාගේ Play Store app එක මේ විදිහට open කරගන්න. එහෙම open කරගෙන ඔයා මෙතන search bar එක මෙන්න මේ විදිහට search කරගන්න Capcut කියලා. හරි එහෙම search කරගත්තාම පස්සේ ඔයාට මේ වගේ application එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ application එක තමයි ඔයාගේ phone එකට download කරගන්න ඕනේ. හරි මම මේ application එක download කරපු නිසා මම මේ විදිහට මුලින්ම open කරගන්නවා. හරි මේ application එක open කරගත්තාන් පස්සේ අපිට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක ටච් කරගන්න. හරි ඒක ටච් කරගත්තාන් පස්සේ ඔයාගේ gallery එකේ තියෙන ෆොටෝ සහ වීඩියෝ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙන පොඩි වීඩියෝ ටිප් එකක්. අන්න ඒ වීඩියෝ ටිප් එක ඔයාලා download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම download කරගත්ත වීඩියෝ ටිප් එක මෙතනට add කරගන්නවා. හරි මම මේ වීඩියෝ එක මෙතනට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න දෙන්නේ ඔයාලට මෙතනින් යටින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටූල් වගේ. ඔයා මෙතන මේ ෆෝමැට් කියන එක ටච් කරගන්න. ඒක ටච් කරලා 9:16 කියන එක සිලෙක්ට් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න දෙන්නේ මේ වීඩියෝ එකේ අවසානට යන්න. අවසානට ගිහලා මේ ending කියන කොටස ටච් කරලා මේක ඩිලීට් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න දෙන්නේ මේ ප්ලස් අයිකන් එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනට ෆොටෝ 5ක් සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ 5ක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ 5ක් සිලෙක්ට් කරලා මේ ඇඩ් කියන එක ටච් කරගන්නවා. හරි මම මේ ෆොටෝ ටික මෙතනට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට පාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේ කළු පාට ෆ්‍රේම් එකේ ගන්නට මේ ෆොටෝ එක හදාගන්න. හරි ඊට පස්සේ මේ හැම ෆොටෝ එකක්ම මේ කළු පාට ෆ්‍රේම් එකේ ගන්නට හදාගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඔඩියෝ කියන එක ටච් කරගන්න. ඒක ටච් කරලා මේ සෝන් කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ ෆයිල් අයිකන් එක ටච් කරලා මේ from device කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම මියුසික් එකක්ම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තිනවා මියුසික් ට්‍රැක් එකක්. අන්න ඒ මියුසික් ට්‍රැක් එක ඔයාලා download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම මෙතනට මියුසික් ට්‍රැක් එක මේ විදිහට add කරගන්නවා. හරි මම මියුසික් ට්‍රැක් එකක් මෙතනට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ පළවෙනි ෆොටෝ එක මේ විදිහට පාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඉෆෙක්ට් එක මෙන්න මේ විදිහට වම් පැත්තට මේ විදිහට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක්. මෙන්න මේ ඉෆෙක්ට් එක තමයි ඔයා සිලෙක්ට් කරගන්න ඕනේ මේ ෆොටෝ පහටම. හරි එහෙනම් මම මේ ඉෆෙක්ට් එක මේ විදිහට ෆොටෝ පහට සිලෙක්ට් කරගන්නවා.
හරි ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මේ අරි ලකුණ ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක හදාගන්න. ඉතින් මම ඩිස්ප්ලේ එකේ දාලා තියෙනවා මේ ටයිම් ඩියුරේෂන් එක දාන විදිය. ඉතින් ඔයාලට පුළුවන් අන්න ඒ පිළිවෙලට මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක හදාගන්න. හරි එහෙනම් මම ටයිම් ඩියුරේෂන් එක මේ විදිහට හදාගන්නවා. මම මේ ෆොටෝ වල ටයිම් ඩියුරේෂන් එක හදාගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ මියුසික් එකේ වැඩි කොටස මේ විදිහට ටච් කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේක ඩිලීට් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ සුදු පාට කොටුව උඩ මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තාම පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ඉෆෙක්ට් එක මෙන්න මේ විදිහට වම් පැත්තට මේ විදිහට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක්. මෙන්න මේ ඉෆෙක්ට් එක තමයි ඔයා මෙන්න මේ සුදු පාට කොටු පහට සිලෙක්ට් කරගන්න ඕනේ. හරි එහෙනම් මම මේ ඉෆෙක්ට් එක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ප්ලේ කරලා බලා ගන්න. හරි ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ වීඩියෝ එක සේව් කරගන්න කියලා. හරි එහෙනම් මේ උඩම තියෙන අයිකන් එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මේකේ රෙසොලුෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක සේව් කරගන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.